Hello my friends, welcome back to my channel. I'm with Yuki. කොහොමද ඔයාලට? ඉතින් මම ඔයාලට පොරොන්දු වුණා grammar lesson ටික පිළිවෙලින් අරන් එනවා කියලා. ඔන්න එහෙනම් grammar with Yuki පළවෙනි episode එක ගෙනාවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද අපි ඉගෙන ගන්නවා be going to වාක්‍ය pattern එක. Okay, let's go to video. අපි මොන හරි දෙයක් නොදුරු අනාගතේ සිද්ධ කරන්නයි යන්නේ කියලා කියන්න මේ be going to කියන ප්‍රයස් එක යොදාගෙන වාක්‍ය හදා ගන්නවා. දැන් මේක හරි ලේසි සහ හරි ලස්සනයි මොඩර්න් ඉංග්‍රීසි වල බොහෝ දුරට භාවිතා කරන වාක්‍ය පැටර්න් එකක්. දැන් නොදුරු අනාගතේ මොන හරි දෙයක් සිද්ධ කරන්නයි යන්නේ. එතකොට ඔයාලා බලයි මේ going එහෙම නැත්නම් ing form එකෙන් අනාගතේ සිද්ධ කරන්න යන දෙයක් කතා කරන්න පුළුවන්ද කියලා. අපි කලින් වීඩියෝ වලත් පොඩ කතා කරලා තියෙනවා. ඇත්තටම එහෙම කතා කරන්න පුළුවන්. මේක grammatically නිවැරදි. ඉදිරි අනාගතේ සිද්ධ කරන්න යන දෙයක් අපිට එහෙම කතා කරන්න පුළුවන්. දැන් හිතන්න I am going to sleep now. මං දැන් නිදා ගන්නයි යන්නේ. මෙන්න මේ වාක්‍ය බලන්න. I am going to sleep now. මං දැන් නිදා ගන්නයි යන්නේ. එතකොට be going to කියන එකේ be verb එක am going to sleep. එතකොට මොනවද මේ be verb කියන්නේ? be verb විදිහට අපිට යොදා ගන්න පුළුවන් am is are. දැන් මේ වාක්‍ය පැටර්න් එක අපි කතා කරන්නේ වර්තමානයේ සිද්ධ වෙන අනාගතයේ සිද්ධ වෙන දේවල් ගැන කතා කරන්න විතරයි. ඒක නිසා be verb විදිහට අපි was ගන්නෙ නැහැ මෙතන. එතකොට I am going to sleep now. එතකොට be verb එක am. එහෙම නැත්නම් අපිට is are කියන be verb යොදා ගන්නත් පුළුවන්. දැන් අපි බලමු. am යොදාගන්නේ I කියන subject එකත් එක්ක. ඒ කියන්නේ මම කියන subject එකත් එක්ක. is යොදා ගන්නවා අපි he she it ඔහු ඇය සහ ඌ. එහෙම නැත්නම් ඒක කියන subject එක්ක. are කියන verb එක අපි යොදා ගන්නවා you. ඒ කියන්නේ ඔබ කියන්නේ ඒක වචනයක් වුණත් අපි ඉංග්‍රීසි භාෂාවේ ඔබ කියන්නේ මට ඉස්සරහින් ඉන්න කෙනා උත්තම පුරුෂයා ඒක වචන වුණත් අපි ඒක බහු වචනයෙන් ආ කියලා යොදා ගන්නවා. එහෙම නැත්නම් අපි බහු වචන ක්‍රියා නාම පදවලට ආ කියන be verb එක යොදා ගන්නවා. they කියන නාම පදයට අපි ආ කියන be verb එක යොදා ගන්නවා. ඔන්න ඔහොමයි අපි am is are කියන be verb ටික මේ subject එක යොදාගන්නේ. තේරුණානේ? දැන් ඊට පස්සේ I am going to sleep now. එතකොට මම දැන් නිදා ගන්නයි යන්නේ. මම දැන් නිදා ගන්නයි හදන්නේ. be going to කියන එකේ be verb එක විදිහට අපි am යොදාගත්තා. දැන් අපි බලමු කොහොමද මේ be going to කියන වාක්‍ය පැටර්න් එක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම subject එක ඊළඟට be going to කියන phrase එක ඊළඟට අපි යොදා ගන්නවා verb එකේ root verb එක. ඒ කියන්නේ verb එකේ infinitive අවස්ථාව, බේස්ම අවස්ථාව. කියන්නේ verb එක මොනවත් විදිහට පරිවර්තනය වෙන්නේ නැහැ. දැන් අපි sleep කියන verb එක ගත්තොත් sleeping එහෙම යොදන්න sleep. verb එකේ root verb එක. එහෙම නැත්නම් slept කියන්නේ අතීත කාලේ යොදා ගන්නෑ. ඒ විදිහට past participle වෙන්නේ නැහැ, past tense past වෙන්නේ නැහැ. ඒ විදිහට verb එකේ root verb එක තමයි අපි යොදාගන්නේ. verb එකේ infinitive අවස්ථාව. subject එක ඊට පස්සේ be going to කියන phrase එක ඊළඟට verb එකේ root verb එක. දැන් be going to කියන්නේ be verb එක. හොඳට මතක තියාගන්න be කියන එක නෙවෙයි අපි යොදාගන්නේ be verb එක. am is සහ අවස්ථා තුනෙන් එකක්. දැන් මේකේ I am going to sleep කියවහම subject එක I. එතකොට be verb එක am going to. ඊට පස්සේ verb එකේ infinitive අවස්ථාව එහෙම නැත්නම් root verb එක sleep. මම දැන් නිදා ගන්නයි යන්නේ. ඊට පස්සේ අපට now මම දැන් නිදා ගන්නයි යන්නේ. I am going to sleep කියලා ඊට පස්සේ අපට අපේ වාක්‍ය විස්තර කරගන්න පුළුවන් කැමති නම්. තව දුරටත් ස්ථාපනය කරගන්න පුළුවන් ඉස්සරහට. දැන් අපි බලමු going to කියන වාක්‍ය පැටර්න් එකත් එක්ක
අපිට තියෙනවා තව වාක්‍ය පැටර්න් එකක්. අන්න ඒ වාක්‍ය පැටර්න් දෙක පටල ගන්න එපා. අපි චුට්ටක් ඒක බලමුකෝ. උදාහරණයක් විදිහට හිතන්න මම පාසල් යමින් සිටිනවා. එතකොට අපි කියනවා I am going to school. I am going to school. මම පාසල් යමින් සිටිනවා. දැන් මෙතන අපි කතා කරා මම නිදා ගන්නයි හදන්නේ. එතකොටත් I am going to sleep. I am going to sleep. එතකොට මම මේ පාසල් යමින් සිටිනවා. එහෙම නැත්නම් මම කොහේ හරි යමින් සිටිනවා. කොහේ හරි යමින් සිටිනවා කියන වාක්‍ය පැටර්න් එක නෙමෙයි අපි මේ කතා කරන්නේ. අපි කතා කරන්නේ මොන හරි දෙයක් සිද්ධ කරන්නයි යන්නේ කියන පැටර්න් එක. දැන් මේ going to කියන be verb එකත් එක්ක going to කියන phrase එකත් එක්ක යොදාගෙන එතනින් එහාට to වලට පස්සේ යෙදෙන්නේ noun එකක් නා. දැන් මෙතන school noun එකක් නා. මම කොහේ හරි යන්න හදන්නේ. මම ගමට යන්න හදන්නේ. මම පිටරට යන්න හදන්නේ. ඒ වගේ verb එකක් නෙවෙයි නා. දැන් අපි මේ කතා කරන්නේ මොකක් හරි verb එකක්. මම මොන හරි දෙයක් සිද්ධ කරන්නයි යන්නේ. ඒ සිද්ධ කරන්න යන දේ going to වලින් පස්සේ දෙන්නේ verb එක. ඒ කියන්නේ අපි මේ කතා කරන phrase එක, මේ කතා කරන වාක්‍ය පැටර්න් එක. හැබැයි මම කොහේ හරි යන්න හදන්නේ කියලා කියන එක නෙමෙයි. මම කොහේ හරි යමින් ඉන්නවා කියන එක නෙමෙයි. මම කොහේ හරි යමින් ඉන්නවා කියනකොට අපි යොදාගන්නේ going to වලට පස්සේ noun එකක්. හොඳට මතක තියාගන්න. හොඳට බලාගන්න මේ වාක්‍ය පැටර්න් දෙකේ වෙනස. I am going to school. එතකොට going to වලට පස්සේ school noun එකක්. I am going to sleep now. ඊට පස්සේ going to වලට පස්සේ sleep verb එක infinitive අවස්ථාව. මෙන්න මේ විදිහට මේ වාක්‍ය පැටර්න් දෙකේ වෙනස අඳුන ගන්න. දැන් මම කොහේ මොකක් හරි සිද්ධ කරන්නයි යන්නේ කියනකොට අපි going to එකත් එක්ක verb එකේ infinitive අවස්ථාව යොදා ගන්නවා. මම කොහේ හරි යමින් සිටිනවා කියන වාක්‍ය පැටර්න් එකේදී going to වලට පස්සේ අපි යන ස්ථානයේ noun එක යොදා ගන්නවා. දැන් පැහැදිලිනේ මේ වාක්‍ය පැටර්න් දෙකේ වෙනස. ඔයාලා ගොඩාක් දුරට මේක පටල ගන්නවා. දැන් මේ යුකි කියලා දුන්නේ මං කොහේ හරි යමින් සිටිනවා කියන වාක්‍ය පැටර්න් එක කියලා මේ ඔක්කොම අහගෙන ඉඳලා පස්සේ ඔයා තීරණය කරගන්න ඔළුවට දාගන්න එපා. මේ වාක්‍ය පැටර්න් දෙක වෙනස්. ඔයාගේ මනස මේ වෙනස් වාක්‍ය පැටර්න් දෙකේ වෙනස හඳුනගන්න හොඳට හුරු කරගන්න. මේ වීඩියෝ එක 3-4 පාරක් බලන්න. මං හිතනවා ඊට පස්සේ ඔයාට පුළුවන් මේක පැහැදිලිවම ඔළුවට දාගන්න. දැන් විශේෂයෙන් IELTS කරන අය මේ වගේ වෙනසවල් පැහැදිලිවම අඳුන ගන්න. නැවත නැවත බලන්න වීඩියෝස් ඕන තරම් තියෙනවා ඔයාලට YouTube එකේ. අපි බලමු දැන් මේ වාක්‍ය පැටර්න් එකෙන් උදාහරණ කිහිපයක් ඉස්සරහට. ඕකේ. දැන් හිතන්න මම තීරණයක් ගන්නයි හදන්නේ. මම තීරණයක් ගන්නයි හදන්නේ. එතකොට කොහොමද අපි කියන්නේ? I am going to take a decision. I am going to take a decision. මම තීරණයක් ගන්නයි යන්නේ. එතකොට subject එක I, be verb එක am, going to. ඊට පස්සේ verb එකේ root form එක take a decision. A decision කියලා අපි වාක්‍ය ඉස්සරහට විහිදුවා ගත්තා. මම තීරණයක් ගන්නයි යන්නේ. I am going to take a decision. I am going to take a decision. මම තීරණයක් ගන්නයි හදන්නේ. දැන් තේරෙනවනේ වාක්‍ය පැටර්න් එක. අපි තව උදාහරණයක් බලමු. ඈගේ අදහස වෙනස් කරන්නයි යන්නේ. ඈගේ අදහස වෙනස් කරන්නයි යන්නේ. එතකොට she is going to change her mind. She is going to change her mind. එතකොට subject එක she, be verb එක is, ඊට පස්සේ going to place එක, ඊට පස්සේ verb එකේ root form එක change, her mind ඇගේ අදහස. ඇයාගේ අදහස වෙනස් කරන්නයි යන්නේ. She is going to change her mind. දැන් තේරෙනවනේ? Let's see another example. අපි තව එකක් බලමු. මගේ අම්මා උයන්නයි හදන්නේ. මගේ අම්මා උයන්නයි හදන්නේ. දැන් ඔයා හදන වාක්‍ය මාත් එක්කම මගේ අම්මා උයන්නයි හදන්නේ. එතකොට my mother is going to cook. My mother is going to cook. හොඳට මතක තියාගන්න. දැන් මේ උයන්නයි හදන්නේ කිව්වා කියලා cooking කරගන්න එපා. උයමින් ඉන්නවා කියන අදහස cooking කරගන්න එපා. මේ වාක්‍යයේ ing form එකෙන් තියෙන එක verb එකයි ඒක going. ඊට පස්සේ
අනිවාර්යෙන් යොදන verb එක root form එකෙන්, infinitive form එකෙන්, එහෙම නැත්නම් base form එකෙන් තියන්නම ඕනේ. මගේ අම්මා උයන්නයි යන්නේ කියලා my mother is going to cooking කියලා නම් කියන්න එපා. වැරදි. My mother is going to cook. My mother is going to cook. ඒ කියන්නේ ඒකේ verb එකේ root form එක විතරමයි. ing form එකකින් වාක්‍යයේ ing form එකෙන් වාක්‍ය verb දෙකක් තියන්නේ නැහැ. මේක හොඳට මතක තියාගන්න. going to වලට පස්සේ යෙදෙන verb එක අනිවාර්යෙන්ම infinitive අවස්ථාවෙන් තියාගන්න ඕනේ. Okay, let's see next example. ඔයා මාව රවට්ටන්න යන්නේ. කොහොමද කියන්නේ? අපි කියනවනේ ඔයා මාව රවට්ටන්න ඔය හදන්නේ. girlfriend boyfriend අපි කියනවා. ඔයා මාව රවට්ටන්නයි ඔය යන්නේ. කොහොමද? හදන්න වාක්‍ය මාත් එක්ක. ඔයා you are going to cheat me. You are going to cheat me. ඔයා මාව රවට්ටන්නයි හදන්නේ. You are going to cheat me. තේරෙනවනේ දැන් වාක්‍ය පැන්න එක. අපි තව උදාහරණ කිහිපයක් ඉස්සරහට බලමු ඉක්මනින්ම. ඔයා මාව රවට්ටන්නයි යන්නේ. You are going to cheat me. මම මගේ දිවා ආහාරය ගන්නයි යන්නේ. මම මගේ ලන්ච් එක ගන්නයි යන්නේ. කොහොමද කියන්නේ? I am going to have my lunch. I am going to have my lunch. එතකොට මේක තවත් කියන්න පුළුවන්. I am going to take my lunch. I am going to take my lunch. මම මගේ දිවා ආහාරය ගන්නයි යන්නේ. I am going to have my lunch or I am going to take my lunch. මං හිතනවා වාක්‍ය පැටර්න් එක ඔයාලට තේරෙනවා. හදාගන්න පුළුවන්. මේ වාක්‍ය පැටර්න් වල වෙනස අඳුන ගන්න පුළුවන්. අපි බලමු තව උදාහරණයක් ඉස්සරහට. මම නාන්නයි හදන්නේ. මම නාන්නයි හදන්නේ. I am going to take a bath. I am going to take a bath. මේක කියන්න පුළුවන් I am going to take a shower කියලා. I am going to take a shower. හැබැයි take a shower කියන්නේ ඔයා shower එකකින් නානවා නම් විතරයි. ඔයා shower එකකින් නානවා නම් විතරයි I am going to take a shower කියන්න පුළුවන්. එහෙම නැත්නම් bath. I am going to take a bath කියන්න පුළුවන්. ඔයා ඕනේ දැනගෙන. දැන් I am going to take a shower කියන්න බෑ. ඔයා ඇලකින් දොලකින් ලිඳකින් වැවකින් නානවා නම්. ඒක කියන්න පුළුවන් ඔයා shower එකකින් නානවා නම් විතරයි. හැබැයි I am going to take a bath කියන්න පුළුවන් ඔයා ඕනේ තැනකින් නානවා නම්. ඇලකින් දොලකින් shower එකකින් ලිඳකින් මේ ඕනේ තැනකින් නානවා නම් කියන්න පුළුවන් I am going to take a bath. මම නාන්නයි හදන්නේ. හැබැයි I am going to take a shower කියන්න පුළුවන් ඔයා shower එකකින් නානවා නම් විතරයි. Okay, let's go next one. අපි අපේ රෙදි හොදන්නයි යන්නේ. අපි අපේ රෙදි හොදන්නයි යන්නේ. හරි, දැන් හදන්න වාක්‍ය ඔයා. මොකද්ද? We are going to wash our clothes. We are going to wash our clothes. We are කියන එක මම මෙතන කෙටි කරලා තියෙනවා. We are going to wash our clothes. නිතරම හුරු වෙන්න. We are, I am. මෙන්න මේ වගේ අපිට කෙටි කරන්න පුළුවන් වචන වාක්‍ය කෙටි කරන්න. බොහෝ විට native language එක ඉංග්‍රීසි වෙච්ච අය කතා කරන්නේ ලියන්නේ එහෙම. ඔයත් දැන් හුරු වෙන්න ඕනේ එහෙම භාවිතා කරන්න. මම මගේ අම්මා බලන්නයි යන්නේ. අපි මේ වාක්‍ය කලින් කතා කරා නේද? මේක කතා කරා මම මේක කතා කරනකොට කිව්වා මේ වාක්‍ය හදාගන්න විදිහ දිග වීඩියෝ එකක් අරන් එනවා කියලා. මම මගේ අම්මා බලන්නයි යන්නේ. I am going to see my mom. I am going to see my mom. I am going to see my mom. මම මගේ අම්මා බලන්නයි යන්නේ. Okay, දැන් තේරෙනව නේද වාක්‍ය පැටර්න් එක? අපි බලමු තවත් වාක්‍ය කිහිපයක්. මගේ බබා නැගිටින්නයි යන්නේ. මගේ බබා නැගිටින්නයි යන්නේ. කොහොමද? My baby is going to wake up. My baby is going to wake up. මෙතන get up කියන්නත් පුළුවන්. දැන් එයා නැගිටින්න හදන්නේ. දැන් wake up සහ get up වල වෙනස අපි කලින් කතා කරලා තියෙනවානේ. එතකොට my baby is going to get up කියන්නත් පුළුවන්. My baby is going to wake up කියන්නත් පුළුවන්. දැන් මං හිතනවා මේ වාක්‍ය පැටර්න් එක ඔයාලට තේරෙනවා කියලා. ඕනේ තරම් වාක්‍ය නුදුරු අනාගතයේ සිද්ධ කරන්න යන වාක්‍ය අපිට මෙහෙම හදාගන්න පුළුවන්.
ඉතින් මේ වාක්‍ය පැටර්න් එකෙන් ඉස්සරහට අපිට ඕන තරම් වාක්‍ය හදාගන්න පුළුවන්. ඔයාලට හිතෙන දවසකට මේ වාක්‍ය පැටර්න් එකෙන් ඔයාලා ඉංග්‍රීසි වලින් කතා කරනවා නම් ඔයාලට පුළුවන් වාක්‍ය 50කට වඩා නෝමලි කතා කරන්න. ඒක පුරුදු වෙන්න. දැන් ඔයාලගේ කට සහ කන අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි වලට හුරු කරගන්න ඕනේ. වැරදි කතා කරන්න. මේ වාක්‍ය පැටර්න් එකෙන් දැන් අපි කියනවා දැන් අපේ බබා ඉන්නවනම් පුතේ අපි නාන්නයි යන්නේ. පුතේ අපි උයන්නයි යන්නේ. මම මේ ෆ්‍රිජ් එක අරින්නයි යන්නේ. මම මහන්නයි යන්නේ. මේ වගේ කොච්චර දේවල් අපි දරුවොත් එක්ක කතා කරනවද? දරුවොත් එක්ක normally. එතකොට අන්න ඒ වගේ වාක්‍ය ඔයා ඉංග්‍රීසි වලින් එයාටත් හුරු වෙන්න කියන්න. සාමාන්‍යයෙන් අවුරුදු 3 4 2 3 බබාලට අම්මා නිතරම කතා කරනවනේ ඉංග්‍රීසි වලින් ඇහෙන්න. එයාලා ඔටෝ හුරු වෙනවා. හොඳේ. මේක මම අමතර දෙයක් කිව්වේ. එයාලා ඔටෝ හුරු වෙනවා. අම්මා නාන්නයි යන්නේ. Your mother is going to bath. Your mother is going to bath. අම්මා නාන්නයි යන්නේ. ඔන්න බබා නාන්නයි යන්නේ. Baby is going to bath. දැන් අපිට මේ විදිහට යාලත් එක්ක කතා කර මේ වාක්‍ය පැටර්න් එක හුරු වෙන්න පුළුවන්. ඔයාලගේ කටට. සහ ඔයා අහන් ඉන්න කෙනාගේ කනට. මම කියනවා ඔයාට උදාහරණයක් විදිහට ඔයාට මේ වාක්‍ය පැටර්න් එක හුරු වෙන්න නම් දවසකට මේ වාක්‍ය පැටර්න් එකෙන් ඔයා හිතලම ඉංග්‍රීසි වලින් වාක්‍ය 10ක් විතර කතා කරන්න. normally ඔයාගේ කටට ඔයාගේ මනසට මේක අනිවාර්යෙන් හුරු වෙනවා. ඕකේ අමතර දෙයක් කිව්වේ මොකද යුකි නිතරම උත්සාහ කරනවා ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න හුරු කරන්න. දැන් ඔයාලට දැනුම තියෙනවා කතානේ කරන්නේ නැත්තේ. කතා කරන්නේ නැහැ. කතා කරන්න බැහැ නෙමෙයි කතා කරන්නේ නැහැ. අපි බයයි ඉංග්‍රීසි වලට. මට වරදීද? hina වෙයිද? කවුරුත් hina වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. hina වෙන කාටවත් 100%ක් ඉංග්‍රීසි කතා කරන්න බෑ. අන්න ඒක නිසා මං කියනවා ගෙදරදී වැරදි ඔෆිස් එකේදී යාළුවොත් එක්ක කතා කරන්න. ඉතින් යුකි අද ටිකක් වැඩිපුර කතා කරා. ඒ ඔයාලා වෙනුවෙන්ම එහෙනම් අද වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මොකද මම ආසයි කමෙන්ට් කියවන්න. ඒ වගේම අපි මේ ග්‍රැමර් ලෙසන් ටික පිළිවෙලට ලස්සනට ඉස්සරහට කරගෙන යමු ඔයාලත් එක්ක. ඕකේ? බයි බයි.